සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම මේ රෙසිපි එකෙන් පෙන්වන්න ගන්නේ කෙලවල කරවල කුද්දක් කොහොමද හදාගන්නේ කියලා. අපි එහෙනම් මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රෙසිපි හදාන්න ලෑස්ති කරන් තිනවා. කෙලවල කරවල ග්‍රෑම් 250. පොල් කිරි. පොල් තෙල් අවශ්‍ය ප්‍රමාණයට මේ දැන් දෙකක් විතර. මිරිස් කුඩු තේ හැඳ දෙකක් අතර ප්‍රමාණය, කහ කුඩු ස්වල්පයක්, ලුණු කුඩු, එන සාල්, කුරුඳු පොතු, ගොරක කෑල්ල, බැදගත් පහේ කුඩු මේ සඳක් විතර අවශ්‍ය වෙනවා. ඊට අමතරව මම ලෑස්ති කරන් තිනවා රට ලුණු ගෙඩි භාගයක් ඊනේ ලියාගෙන තිනවා. මාළු මිරිස් කරලා පෙති කපාගෙන තිනවා. කරපිංච, රාම්පේ, තක්කාලි ගෙඩි දෙකක්, ඉඟුරු, සුදු ලුණු සහ ආමු මිරිස්. ඉතින් මෙන්න මේ දේවල් තමයි ඕන වෙන්නේ මේ රෙසිපි එක හදාගන්න. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම කෙලවල කරවල ටිකට මෙන්න මේ විදිහට උණු වතුර දාගෙන මේක විනාඩි 10ක් විතර මේකේ තියෙන ලුණු ගතිය අයින් වෙන්න පොඩ්ඩක් මේක උණු වතුරෙන් තඹ ගන්න ඕනේ. මේ විදිහට උණු වතුර ටික දාගෙන දැන් මේක මෙහෙම තියලා විනාඩි 10ක් 15ක් විතර තියලා මේක පොඩ්ඩක් අර ලුණු ටික යන්න පොඩ්ඩක් තඹ ගන්න ඕනේ. දැන් විනාඩි 10ක් විතර ගිහිල්ලා තියෙන්නේ. දැන් මේක ගානට කරවල ටික ලුණු ටික අයින් වෙලා වැලි හිම අයින් වෙලා මේක ගානට තැම්බිලා තියෙන්නේ. අපි දැන් මේක පොඩ්ඩක් කෑලි වලට කපා ගන්න ඕනේ. මෙන්න මේ වගේ කෑලි වලට කපා ගන්න ඕනේ පොඩි. මෙන්න මේ වගේ ගානට හිටින විදියට. මෙන්න මේගේ හීනි කෑලි මම මේ විදිහට පොඩ්ඩක් හැඩයට කපා ගන්නවා. නැත්නම් හොද්දට දියවලා යන්න බලනවා. ඉතින් මෙන්න මේ ගානට කෑලි කපා ගත්තට පස්සේ අපි දැන් බලමු කරවල වද්ද හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේ විදිහට ලිප්පත්තු කරගෙන මේක අපි මුලින් ටෙම්පරාදු කරගන්න ඕනේ ඉඳලා මෙන්න මේකට තෙල් ටිකක් දාගෙන රත් කරගන්න ඕනේ. තෙල් ටික රත් වුණාට පස්සේ දැන් මුලින්ම මම දා ගන්නවා ගොරක කෑල්ල ඒත් එක්ක එන සාල් කුරුඳු පොතු ටික දාගෙන මේක පොඩි වෙලාවක් බැදෙන්න දෙන්න ඕනේ. එතකොට මේ ගොරක කෑල්ල තියෙන මේ ඇඹුල් රස මේ තෙල් වලට පොඩ්ඩක් උරාගෙන මේ කරවල පොත්තට හොඳ රසයක් එනවා. දැන් මේ ටිකත් බෙදලා තියෙන්නේ. දැන් මේකට මම දා ගන්නවා රන්පේ ඒත් එක්කම කරපිංච ටික දාගෙන මේක පොඩ්ඩක් මෙන්න මේ විදිහට පොඩ්ඩක් වැට ගන්න ඕනේ. පොඩ්ඩක් ටෙම්පරාදු කරගත්තාම මේ කරපිංච රන්පේ වල සුවඳ හොඳට මේකට උරා ගන්නවා. දැන් ඊළඟට මේකට දා ගන්නවා ඉඟුරු, සුදු ලුණු, ආමු මිරිස්, රට ලුණු, ඒත් එක්කම මාළු මිරිස් ටික දාගෙන මෙන්න මේ විදිහට දාගත්තට පස්සේ මෙන්න මෙහෙම හොඳට කලවම් කරගෙන මේක පොඩි වෙලාවක් ටෙම්පරාදු කරගන්න ඕනේ.
මේ විදිහට පොඩ්ඩක් ටෙම්පරාදු වුණාට පස්සේ දැන් ඒකට මම දා ගන්නවා තක්කාලි ටිකක්. දැන් තක්කාලි ටිකත් මෙහෙම කලවම් කරගෙන විනාඩි 2ක් විතර පොඩ්ඩක් කුක් කරගන්න ඕනේ. හරි දැන් විනාඩි 2ක් 3ක් විතර ටෙම්පරාදු වුණාට පස්සේ දැන් මම ඊළඟට මේ කරවල ටික දාගෙන ඒකට මම දා ගන්නවා පහේ කුඩු තේ හැන්ද පොඩ්ඩක් සැරට එන්න මිරිස් කුඩු තේ හැන්ද එකමාරක් විතර කහ කුඩු ස්වල්පයක් මම ලුණු පොඩ්ඩක් විතර දා ගන්නවා වැඩි දා ගන්න මොකද කරවල ලුණු තියෙන හින්දා ලුණු රස වැඩි වෙන්න පුළුවන් ඒකින්ද ලුණු දා ගන්න ඕනේ අවශ්‍ය ප්‍රමාණයට විතරයි දාගෙන මේක මේ විදිහට හොඳට කලවම් කරගෙන මේක චොට්ටි වෙලාවක් පොඩි වෙලාවක් මේක මෙන්න මේ විදිහට බැදෙන්න දෙන්න ඕනේ මම තව මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. ඒතර මේක හොඳ පාටක් එක්කම හොඳ රසක් වෙනවා මේකට. මේ විදිහට කලවම් කරගත්තට පස්සේ දැන් මම මේකට දා ගන්නවා පොල් කිරි ටික. දාගෙන දැන් මම පොඩ්ඩක් ගින්දර වැඩි කරගෙන මේක කිරි ටික කැට ගහන්න දෙන්නේ නැති වෙන විදියට ඒක හොඳට කලවම් කර කර හොඳට හැඳි කරලා මේක කිරි ටික උතුර ගන්න ඕනේ. දැන් පොල් කිරි ටික හොඳට උතුරලා දැන් හොද්ද සෑහට හිඳලා තියෙන්නේ. දැන් මේක තව විනාඩි 2ක් විතර තියාගන්න ඕනේ තවත්. පොඩ්ඩක් මේක හිඳෙනකම්. මෙන්න මේ ගානට දැන් හොඳට හිඳලා තියෙන්නේ. මෙන්න මේ විදිහට හොඳ හොද්දක් ගානට හැදිලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊටම රසවත් විදියට කෙලවල්ල කරවල එකක් හදාගන්නේ. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.